හැමෝටම ආයිබුවන් කියලා පිළිගන්නවා අපේ SStechhublk YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි අපේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ social media platform එකක් වෙන Reddit කියන social media platform එකට ඔයා register වෙන්නේ එහෙම නැත්නම් sign up වෙන්නේ කොහොමද කියන එක ගැන යමක් පැහැදිලි කරන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ කොහොමද Reddit social media platform එකේ account එකක් හදාගන්නේ කොහොමද කියන එක අපි මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. එහෙනම් වැඩි කතා නැතුව අපි මේ වීඩියෝ එක පටන් ගමු. හොඳයි යාළුවනේ මම දැන් පොඩි live demo එකක් පෙන්නන්නම් Reddit එකේ user interface එක සම්බන්ධයෙන්. ඕගොල්ලන්ට බලාගෙන ඉඳලා යමක් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ නැතත් ඕගොල්ලන්ට පුළුවන් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහළ comment section එකේ දාන්න. පහළ comment section එකේ දාන්න පුළුවන් ඕගොල්ලන්ට. හොඳයි. අපි ඊළඟට බලමු කොහොමද මේක ඉස්සරහට කරගෙන යන්නේ කියන එක. ඉතින් ඕගොල්ලන්ට මාව follow up කරලා මම මේ විදිහට instructions දෙන්නම්. ඕගොල්ලන්ට පුළුවන් මේ account එක ඉක්මනට සහ පහසුවෙන් හදාගන්න.
හොඳයි යාළුවනේ මම හිතනවා ඕගොල්ලන්ට පැහැදිලිව මේ Reddit account එකක් හදාගන්න විදිහ මෙතනින් තේරෙන්නේ නැති කියලා. ඉතින් ඕගොල්ලන්ට යම්කිසි අපහසුතාවයක් මොන හරි ගැටලුවක් ඇති වෙනවා නම් පහළ comment section එකේ දාන්න. අපි අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට උදව් කරන්නම්. ඒක ඉස්සරහට කරගෙන යන්න. ඉතින් පොඩි දෙයක් තව මතක් කරන්න ඕනේ. ඉතින් මේ Reddit account එකක් හදාගත්තොත් ඕගොල්ලන්ට පුළුවන් Pico Workers එකේ පොඩි jobs කරලා යම්කිසි මුදලක් Pico Works එකේ පොඩි job කරලා යම්කිසි සුළු මුදලක් හොයාගන්න. ඔයාගේ pocket money එක වශයෙන්. හරි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. යන්න කලින් මතක් කරනවා මේ වගේ අලුත්ම තොරතුරු සහ තාක්ෂණික දැනුමත් එක්ක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. පහළ දින subscribe button එක ඔබලා ඒ වගේම bell button එකත් click කරලා අපිත් එක්ක ඕගොල්ලෝ රැඳිලා ඉන්න. එහෙනම් ගිහින් එන්න.